මේ හොඳ ඉසි එකක් මෙතින් බයිපාස් කරපු එක 100ක් වගේ උඩරම යයි ඔන්න මේ වැට් ටිකර රුපියල් 100 කරන රුපියල් 40000 කියවලා තමන්ගේ ජීවිතය තමසුර තියාගෙන වාහනේ තමසුර තියාගෙන දේපල ඔක්කොම නැති කරගන්න එතකොට ඒ වගේ එතකොට මේ තියෙන්නේ මේ එක බයිපාස් කරලා රෙජිස්ටර් දාලා ඒ හදපු බස් බාර් එක මේ රෙජිස්ටර් දාලා මේකත් බයිපාස් කරලා තියෙනවා එච්චර මොනිටර් සිස්ටම් එකක් මේකට දාලා තියෙන මේ පුපුරන් නැතුව මේක ඉක්මනට මේක අයින් කරන්න හරි රිපෙයාර් කරන්න හරි වර්නින් එකක් දීලා මේක විසඳ ගන්න ඕනේ නේද එතකොට මේ මොනිටර් සිස්ටම් එක තනි කර අයින් කරලා ටෙම්පරේචර් එක විතරක් මෙෂර් කරන්න විතරයි එතකොට මේක වැඩ කරන්නේ ආ බයිපාස් කරාම මේ මේ තියෙන්නේ හොඳ සෙල් එකක් මේක කිසිම පළුද්දක් කරෙමෙ නැහැ ඉතින් මේ මේ වගේ සෙල් එකක් මෙන්න මේ වගේ මට්ටමකට එනවා ඔයගේ බයිපාස් කරන්න ගියා. අර ෂීට් එක යට තියෙන්නේ ෂීට් එකත් ගිනි ගන්න දෙයක්. ඊට යට තියෙන පෙට්‍රල් ටැංකිය. ඉතින් ඒ වගේ ලොකු විනාශයක් වෙන්න පුළුවන් මේ වාහනේ. අනිත් සිස්ටම් වල ABS, ISG, රේඩාර් පද්ධතිය, ඒ දේවල් හැම එකක්ම ක්‍රෑෂ් කර ගන්නවා. මේ වාහනේ දුවද්දී හොඳට කන දිබ්බොත් ටුස් ටුස් ගාලා මෙන්න මේ වෙන් සද්ද එනවා. ඒ කියන්නේ මේවා මේ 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 ගහන වායු විෂ වායු. දැන් මේක බයිපාස් කරන ක්‍රමයේදී කරන්නේ මෙන්න මේ විදිහට රෙස්ටන් පේලියක් ගන්නවා. වා හිතන්න මේ වෝල්ටේජ් එක පම්ප් කරනවා එතකොට මේක ඕ චාර්ජ් ගිහලා පම්ප් කරන්න පුළුවන්. හැබැයි යම් හේකින් මාකට පහුගිය දවස්වල මේ කරාවෙන්න පුළුවන්. එයාට අවස්ථාවක් තියනවාද මේ බයිපාස් එකෙන් ගැලවෙන්න නිවැරදි මේ කළුතේ කියලා කරන්නේ. මම මෙහෙම මම මගේ ආයතනයට ආවොත් මම නොමිලේ බදා දැ සෑම බදා දා දිනකම අපි ෆ්‍රී ස්කෑනින් කරනවා. ඕන වාහනයක ෆ්‍රී ස්කෑනින් කරනවා. ඕනම කෙනෙක්ට ඒ සේවාව පිළවා දෙනවා. ඒකෙදී අපිට මේ පරීක්ෂාව කරලා අපිට මෙයාට නිවැරදි තොරතුරක් දෙන්න පුළුවන්. අපේ සමාජයේ හයිබ්‍රිඩ් වාහන හිමියන් දැවැන්ත ලෙස මුහුණ දෙන්න තියෙන ප්‍රධාන අභියෝග ගණනාවකට උත්තර හොයාගෙන අලුත් ලෝකයේ අද අපි ඇවිල්ලා ඉන්නේ කොච්චි කඩේ චානක හොයාගෙන මුලින්ම අයිබෝන් කියලා පිළිගන්නවා චානක අපි පහුගිය දවස්වල සමාජ මාධ්‍ය දැක්ක දැන් අපි නාලිකාවක් විදිහට ඔබතුමත් එක්ක මුලින්ම අපි YouTube වීඩියෝ එකක් සමාජගත කළා ඒකේ මේ මිනිස්සුනේ ලොකුම ගැටලුව තමයි මේ හයිබ්‍රිඩ් බැටරිය නිවැරදිව යාලා හදාගන්න කොහොමද හරිම කෙනාව තෝරගන්නේ අපි දැක්ක පහුගිය කාල සමාජ මාධ්‍ය ඕනම එක කොපියක් එනෝනේ එතකොට මිනිස්සුන්ට වැරදි අර්ථකථන බිහි කරන යම් යම් වැඩසටහන් ගණනාවක් ජනප්‍රිය වුණා එතෙන්දී කතා කරපු ප්‍රධාන මාතෘකාව තමයි මේ ටොයෝටා හයිබ්‍රිඩ් බැටරි වෙන්න පුළුවන් වැගනාර් එක වෙන්න පුළුවන් හොන්ඩා වෙන්න පුළුවන් මේ මොනෝ හරි වර්ගයක හයිබ්‍රිඩ් බැටරි එකක් බයිපාස් කිරීම නිසා අපේ සමාජයේ මිනිස්සු ගොඩක් මුහුණ දීපු ගැටලු වලට ඇත්තටම මොකද්ද මේ බයිපාස් කරන එක බැටරියට හොඳයිද නැද්ද ඒක ගැන හරිම තොරතුරක් දැනගන්න තමයි අපි ටොපික් එකේ ඕන. හරි මම මුලින්ම ස්ටුඩියෝ අන්තේ යනවා ඉස්සල්ලා වීඩියෝ එකෙන් ගොඩාක් ලොකු සමස්යාවක් කරා ඔයගොල්ලෝ. ඉතින් මේකෙන් මම නිවැරදිවම මම පහදලා දෙන්නම් මොකද්ද මෙතන වෙන්නේ කියලා. එතකොට මම ඔය පොඩි ප්‍රශ්නයක් අහනවා. වා සාමාන්‍ය දන්නවනේ ඩෙංගු රෝගය ගැන. දැන් ඩෙංගු රෝගයට ඇයි වේදනානාශක බොන්න එපා කියන්නේ? දන්න විදියට නම් ඩෙංගු රෝගයක් හැදිච්ච කෙනෙක් වේදනානාශක බොන්න එපා කියන්නේ මේ එයාගේ තියෙන රෝග ලක්ෂණ මතු වෙන්නේ නැහැ නේ වේදනානාශක බිව්වම ඒ වගේ තමයි මෙතන බයිපාස් කිරීමේදී වෙන්නේ එයාගේ මොනිටරින් සිස්ටම් එක. ඒ කියන්නේ මෙයාගේ තියෙන දුර්වලතා හඳුනා ගැනීම මේක මොන වගේ තත්ත්වයකද තියෙන්නේ කියලා ඒ හඳුනා ගැනීම ඔක්කොම නැති කිරීම. එතකොට මොකද වෙන්නේ? මේක අන්තිම අවසානයේ මොකද කුපුරන්න පුළුවන්. ඒක තමයි වෙන්නේ අවසාන ප්‍රතිඵලය. එතකොට බයිපාස් කරනවා කියලා කරන්නේ මොකක්ද ඒ කට්ටිය බැටරිය එක? මූලිකම දේ මොනිටරින් සිස්ටම් එක. ඒ කියන්නේ මේක බැටරිය හැසිරෙන විදිය, බැටරිය දුර්වලතාවය, එතකොට බැටරිය මොන වගේ තත්ත්වයකද තියෙන්නේ, ඒ ඔක්කොම මගහරවලා මේ මේ වැරදි සිග්නල් එකක් මේ ඉෂුව කර දෙන එක තමයි කරන්නේ. ඒක කරන්නේ හරි සරල විදියක් තියෙන. රුපියල් වාට උපරිම රුපියල් 100ක් මේ ප්‍රියස් බැටරියක බයිපාස් විදියට හදලා දෙන්න. රුපියල් 100 යන්නේ. 100කුත් යන්නේ නැහැ. රෙසිස්ටන් 14 යන්නේ ප්‍රියස් එකක් හදන්න. රෙසිස්ටන් 14යි. මගේ ක්‍රමෙත් මං කියා මං කරන විදිය මං නිකම් දැනුමක් දෙන්නම් හැබැයි ඒක කරන්න යන්න එපා තනි කර පව්කාර වැඩක් මේක ඇත්තටම හරි විදියට කරන කට්ටියට දැන් ලොකු ප්‍රශ්නයක් වෙලා තියෙනවා මේ බයිපාස් කරන කට්ටියින්ද මොකද කස්ටම කියනවා මෙන්න මේ තැන මෙන්න මේ වගේ ගානකට අවුරුදු 2යිද 3යිද වොරන්ටියකුත් එක්ක දෙනවයි කියලා හැම කියනවා එතකොට අපි අර නිවැරදිව වැඩක් කරන කෙනාට කරන්න බෑ එතකොට එයා එයා ලොකු අපස්සාවක් පත් වෙනවා අනිත් එක දැන් මේ බැටරියක් ඔහොම බැටරිය 1 2 3 ඔහොම පුපුරලා මේ වුණොත් රජේ රූල් එකක් ගේන්න ඉඩ තියෙනවා ඉස්සරහට බයිපාස් නෙමෙයි කොහොමත් රිපෙයාර් කරන්න එපා කියලා තහනමක් එන්න පුළුවන් ඒක මොකද ඒ සෙල් එක තියෙන විෂ ඔව් කොහොමද පරිසර බලපාන ඔයගොල්ලෝ මේ ඔක්කොම පෙන්නන්න නම් මේ කස්ටමර් කෙනෙක් ඇවිල්ලා මේ එතනින් කරගත් එකක් මෙහෙට ඇවිල්ලා තියෙනවා
मंगे एक सांपल दिया मंगे पेन्ना इतकोट आर वे रूल कावो खाट रिपेयर मुकूद कलीम ब्रांड न्यू बैटरी दाने कस्टमर इतना कस्टमर लुकू प्रिया युद्धा वेनो बैटरी पुड खरने मेजुन अथवा ती अंड बैठ रज नियोग करो मेक अनतुरा दिनगत बैपास् करपू बैटरी एक तीन हाँ परसरेट हाँ दिल उपरी क्यूवन इंकर नरबंड वब इक सांपल वेवा तीन इक पेनल कथाकर पटना मे वीडियो मे दिन हाँ बैटरी तकट मेक तन पीलिकाकार रसायन रही तीय अरे मेक अल्लो तुंदना पेन मे तन मे हम हमें पीलिका तीन तकट मे पेन पे मे हूदेगा मे दिन बैपास् कर तकट मे दिन मैं बैपास् कर रजिस्टर ये हदब बस बार मेरे इष्ट मेक बैपास् कर दिखे मेकिंग इतकोट मुंटकरा वोलटेज मुगे मेक टेमपरेश वितराई तो टेमपरेश वितरबल मे मे संपूर्ण बैटरी तीन सेंसर तुना ये सेंसर तुना तर तर मे मोड्यूल सामान दहातर तीन सेंसर दिखा दहातर तीन तकट ये दहा मेद से डैमेज जुनो एक मुंटकर आनी सेल रत्कर ये सेंसर दाखा एंड तो रत्कर डैमेज सेल पुपुरा एक इतकोट मे खाले तीस मेक डैमेज मे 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 टेमपरेश हई अनकोट मेन मे मेन मेवाई मे तीन मेन मेवाई मेन मेतनी मेदेपेम मे एक विषवायु ये विषवायु ओकोम वाहन करकन वाहन वाहन संगता इतकोट एक पोटलो वायस कटियानो ये कटे पेन हलूल रोगों में तीन एक पुपुरुप से तीन मे पुपुरुप से तीन मेक पुपुर सामान्यकट मेक अति भयानक देख मेक मेक हर मोटर सिस्टम मेक मेक दाल तीन मे पुपुरा नैतक मेक इग्मंट मेक अहिंकर रिपेकर वर्ण इनक दीला मेक विसंद संपूर्ण सिस्टम कर मे तीन हों से मेक किसीम पलुदर मेने मे मेवागे से मैंने मेवागे मट्टो अगे बैपास् कर मुखदे शीट एर तीन शीट दीन कट एर तीन पेट्रोल टैंक इधंगेवागे लुक विनाशा पुलवामी वाहन एसी का दाने अव्वन वाहन दुर्वा मेरला पस्त दाने ये तरह सामान्य वाहन का विषभाव अटे मेवागे कतल तीयागना को भयानक दिन मुखा अचानक बैपास् कर बैटरी इसमें मोनिटरी सिस्टम डिजेबल कर लगे वेर सिग्नल दीला मे बैटरी हूं मट्टमा मे इसमें पमान तो मेक कोई तरह मे भयानक दिए मिथन की आदि तोर दें मेके मे बैपास् करना गर्लिए मैंने मे मे दिपेते टोटल वोलटेज अभीतमु मे संपूर्ण सेल टोटल वोलटेज देशीय हया देशीय तिहाक देशीय तीस आनता उड़पाले चार्ज उपरीम चार्ज देशीय तीस देशीय हतल अक्वागे डिस्चार्ज देशीय हया इक देशीय अक्वागे मट्ट मोट बहन तोर मे दिखे तीन टोटल वोलटेज वितरा मे आम इतनी गे अरगना रेजिस्टेंट प्रतिरोधक दाहत रखना प्रतिरोधक दाहत रखना वोल्टेज डिवाइडर का एक मैं बोड पैदल करना मैं बोर्ड लिया प्रतिरोधक दाहत रे या मैं टैप कर ला अरगना मैं इश्यू कर देना मैंने मे वागे मे वागे टैप कर ला देना इश्यू कर अरे इतकोट इतकोट वेने मे हेम एक एक वोल्टेज तम इश्यू का हिता तेरना दें अभी तुम वोल्ट देशीय दहाट बेद वोल्ट विस्तने यगे मे वोल्ट देशीय हाई बेदल बल दाहतर गंट मे सेल देहक मोड्यू सेल देहक के अने ब्लॉक ब्लॉक वोल्टेज मे इतकोट हरिट दील दी मे गाँव विन इतकोट सामान्य मे मोड्यू मे मे सेल का मोड्यूल का वीक उम्मीद दुर्ल उम अड्डू चार्ज वी वोलटेज पेन्न हों के मन में चार्ज चार्जक अट मे सामान्य मट्ट मैं वोलटेज अड्डू पेन्न
එක තමයි මේක තියෙන හැසිරීම. බහිද්දි ඩිස්චාර්ජ් එකේදී ඉක්මනට වෝල්ටේජ් එක ඩ්‍රොප් වෙනවා වීක් එකේ හොඳ එකේ අඩුවෙන් තමයි ඩ්‍රොප් වෙන්නේ. එතකොට අපි අපිටම ඕන දැන් මේ සෙල් වලින් 28 න් 27ක්ම හොඳයි කියලා උදාහරණයකට 27ක් හොඳයි. එතකොට එකක් වීක් වෙලා තියෙනවා. ඔයා හිතන්න දැන් අපි ඔන්න චාර්ජ් කරනවා මෙහෙන් දෙපැත්තෙන් ඔන්න මේ මෙහෙන් ඇවිල්ලා චාර්ජ් කරනවා. චාර්ජ් කරනවා ඔන්න එතකොට මේ හැම මේ හොඳ වෝල්ටේජ් හැම එකක්ම 7.9 කට නැගලා තියෙනවා. එතකොට ටෝටල් වෝල්ටේජ් එකට වඩා 7.9 යි මේ වීක් වෙච් එක 8.5 කට නැගලා තියෙනවා. හරි. ඒක ඒතර මොන්ට කරන්නේත් නැහැ. එතකොට මෙයාගේ ටෝටල් වෝල්ටේජ් එක 235 වෙනකම් මෙයා චාර්ජ් කරනවා. චාර්ජ් කරනවා. එතකොට චාර්ජ් කරනවා තව වෝල්ට් 5ක් අඩුයි කියලා හිතන්නකෝ. ඒ වෝල්ට් 5 නගින්නේ මේ වීක් වෙච් එකෙන්. වීක් වෙච් එකෙන් වෝල්ට් 5 තව ප්‍රෙස් කරන මෙයා මේ මේ රත් වෙලා ඉදිමිලා පුපුරන්න පුළුවන්. හරි. එතකොට දැන් තව තර්කයක් ගෙනාවා ඒ හදන කෙනෙක් මේක ටෙම්පරේචර් සෙන්සර් වලින් මේක කන්ට්‍රෝල් කරනවා කියලා. හරි. ටෙම්පරේචර් සෙන්සර් තියෙන්නේ බලන්න හොඳට බලන්න. තැන් තුනකයි තියෙන්නේ මේ මොඩියුල් 20 මේ තියෙන තැන් තුන විතරයි තියෙන්නේ. ඔව් මේ තුන විතරයි තියෙන්නේ. එතකොට මේ තුන තමයි මේ සෙල් 28 ම මොන්ට කරන්න ඕනේ මේ ටෙම්පරේචර් සෙන්සර්. එයා කියන කතාව හරි හැම සෙල් එකකටම ටෙම්පරේචර් සෙන්සර් තිබිලා මේක මොන්ට සිස්ටම් එකක් තියෙනවා ඒක ඕකේ කියන්න පුළුවන්. ඒත් දැන් මෙතන මෙයා ඩිසයින් කරලා තියෙන ජපානයේ මේක 3යි. එතකොට මේ දෙකක් අතර බලන්න සෙල් කීයක් තියෙනවද කියලා. සෙල් 10කට එහා පැත්තේ තියෙනවා මෙතන. එතකොට ඔයා හිතන්න මෙන්න මේ සෙල් එක වීක් වුණා. මෙන්න මේ දින සෙල් එක වීක් වුණා. මේක දැන් ඕවර්හීට් වෙනවා. සාමාන්‍ය සෙල්සියස් අංශක 40 වටා නැක්කොත් මේ සෙල් එකක් ඩැමේජ් වෙනවා. හරි. එතකොට මැක්සිමම් සෙල්සියස් අංශක 40යි 25 තමයි රේන්ජ් එක මේකේ වර්කින් ටෙම්පරේචර් එක. එතකොට මේක අපිතුමු මේක සෙල්සියස් අංශක 50ට නැග්ගා. මේ 50 මේ දෙපැත්තේ තියෙන සෙල් දෙක දැනගන්න මේ ඔක්කොම රත් කරන යනවා මෙතනට නගම. එතකොට තමයි මෙයා ඔන්න බ්ලොක් ඕෆ් කරගන්නේ. හරි. එතකොට මේක හැම ඕ එකපාරක් කරගත්ත එකනම් මේ ඔක්කොම රත් කළා ඒක ආයෙ ඩවුන් කළා ආයෙ වුණා. ආයෙ ඕ වගේ කීපාරක් මෙයා ට්‍රයි කරයිද මේක කරන්න. මේක අනිවාර්යයෙන්ම පුපුරන. කරන්න බැරි උෂ්ණත්වයක් ඒ තුලම ඒ තුල මේ වෙනවා. මොකද මේක අත්දැකීමෙන් කියන්නේ මම මේ වීක් වෙච්ච මොඩියුල් එකක් දාලා හොඳ බැක් එකකට අත්දැකීම තියෙනවා. මේ වාහනේ දුවද්දි හොඳට කන දිබ්බොත් චුස් චුස් ගාලා මෙන්න මේවෙන් සද්ද එනවා. ඒ කියන්නේ මේ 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 ගහන වායු විෂ වායු. ඉතින් ඒ වගේ ප්‍රශ්න තියෙනවා. ඉතින් ඕක තමයි කරන්නේ. ඉතින් මෙන්න මේ වගේ මේ වගේ වෙන්නේ ඕකම ඉඳලා තමයි ඉතින් ප්‍රශ්නේ. දැන් මේ මේ මොඩියුල් එක මෙතන තිබ්බොත් තිබ්බයි කියන්නේ හරි. ඉතින් මේක පුපුරනවා. දැන් මේක මේ සෙන්සරයක් ගාවටම සෙට් වෙලා තිබුණොත් ඔන්න පොඩ්ඩක් හරි මේක බේරේ. ඒකයි. සාමාන්‍ය මේ වියදම යන්නේ මේ රෙස්ටන්ට් එකට රුපියල් 100ක් වගේ උපරිමයයි ඔන්න මේ වැට්ටි කරලා. උපයසියකන රුපියල් 40,000ක් ගෙවලා තමන්ගේ ජීවිතය තනතුරේ තියාගෙන වාහනේ තනතුරේ තියාගෙන දේපල ඔක්කොම නැති කරගන්න තීරණය කරන්න ඔබ කොහොමද? අපි නිරන්තරයෙන් උත්සාහ කරන්නේ පාරිභෝගිකයට හරිම දේ ලබා දෙන්නනේ. දැන් නිකම් බොරුවට මේ බිහි වෙච්චි හොරු නිසා මිනිස්සුන්ට මේ හයිබ්‍රිඩ් කියන එක එපා වෙලා තියෙනවා දැන් මිනිස්සුන්ට. අන්න එතනට හයිබ්‍රිඩ් එකක් පාවිච්චි කරනවා නම් කොහොමද හරියට මේ බැටරි එක යූස් කරන්නේ? මොකද හදවතක් වගේ තමයි මේ තියෙන්නේ. ඔව්. තව දෙයක් කියන්න ඕනේ දැන් වැගන් ආර් බැටරියෙත් අතර මම එදා කිව්වා ලංකාවේ 3 දෙනා කියලා ඉන්නේ. ඇත්තම 3 දෙනා ඉන්නේ. ඇත්තම වැඩක් මේකේ හරියට කරන 3 දෙනා ඉන්නේ ලංකාවේම. ඉතින් මේ දැන් බාල සොෆ්ට්වෙයාර් එකක් හොයාගෙන බයිපාස් සිස්ටම් එකක් යනවා. ඔයා හිතන්න කම්පියුටර් එකට වෛරස් ගාඩ් එකක් නැතුව වැඩ කරත් මොකද වෙන්නේ කියලා. අන්නේ දේ තමයි වෙන්නේ ඔය ඉස්සරහට වැගන් ආර් බැටරි හැමතැනම රිපෙයාර් කරාම. එතකොට අනිත් සිස්ටම් වල ABS, ISG, රේඩාර් පද්ධතිය ඒ දේවල් හැම එකක්ම ක්‍රෑෂ් කරගන්නවා. මොකද මෙයා කැන් හයි කැන් ලෝ හරහා මේක සම්බන්ධ වෙන සිස්ටම් ඔක්කොම. මේක මේ මේ වැගනාර් බැටරිය තියෙන්නේ ඔටෝ. ඒ කියන්නේ මේක මේ ප්‍රෝග්‍රෑමබල් IC එකක්. ඔටෝ ප්‍රෝග්‍රෑම් වලට තමයි ඒක හදලා තියෙන්නේ. මොන හරි ක්‍රෑෂ් එකක් වුණොත් ඔයා ඔටෝ ප්‍රෝග්‍රෑම් කරගන්න. ඒ වගේ IC බර ගන්නක් තියෙනවා සිස්ටම් ඔක්කොගෙම බොඩි කන්ට්‍රෝල් එකේ හැම එකෙම තියෙනවා. ඒ වගේ ක්‍රෑෂ් එකක් ගියා ගමන් මෙයා කෙලින්ම වෛරස් එක වගේ තමයි. පළවෙනි සී හાર્ඩ් එකේක D එකට යන්නේ මොකද ඒ වගේ හැම එකකම එයා පැතිර ගන්න. පැතිර ගන්න. ඊට පස්සේ සිස්ටම් ඔක්කොම දානවා. එතකොට මේ චානක මේ හදලා තියෙන පරිපතේ බැටරි සම්බන්ධවමද? ඔව් මේකත් මම නිර්මාණය කරපු එකක්. මම ඔයාම හදපු එකක්. මම හදපු මම ප්‍රෝග්‍රෑම් කරලා නිර්මාණය කරපු එකක්. ඉතින් මේක මම මේ මාකට් එකට දාලා නැහැ. මගේ ප්‍රොජෙක්ට් වලට සාදා විතරම මේක පාවිච්චි කරන්නේ. ඉතින් ඉල්ලුමක් තියෙනවා මේකටත්. ඒනකොට මම ඒක දෙන්නේ නැහැ. ඉතින් මගේ පාස්වර්ඩ් සඳහා මම ඒක තියන්නේ. පොඩි දෙයකින් ලොකු විනාශයක් ලොකු හානියක් වෙන එක වළක්වන්න තමයි අපිටත් ඕනේ. දැන් අපි
මේකේ කොහොම තවදුරටත් මේක පැහැදිලි කරගන්න මේක සිද්ධ වෙන ක්‍රියාවලිය අපිට පුළුවන් ද රූප සටහන කාස්ට් එක කරගන්න පුළුවන් දැන් බලාගමුක චානකත් එක සෝදානම් මේක ඇඳලා පෙන්නන්න කොහොමද බයිපාස් වෙන්නේ කියලා පොඩ්ඩක් එක හරියටම කතා කරමු අපි අතෝ මේ මේක බැටරි බෑග් එකක් කියලා මේ මේ සෙල් කියලා හිතන්නකෝ මේ තියෙන්නේ මේ සෙල් තියෙන්නේ මේ තියෙන්නේ බස් බාර් දැන් සාමාන්‍ය ඉසු එක නම් මෙන්න මෙතනින් මේ මේ මෙන්න මේ මෙන්න මේ බස් බාර් වලින් හ්ම් බස් බාර් වලින් යනෝ සිග්නල් මේ සෙන්සර් වයර් යනවා මෙතනුත් එනවා මෙතනුත් එනවා ඔය ඔක්කොම ඉසු එකට තමයි යන්නේ හරි ඉසු එක තමයි යන්නේ හොම හරි එතකොට මේ මේවයි තියෙන වෝල්ටේජ් හැමතිස්සෙම මෙයා මොන්ට කර ගන්නවා හරි කොහොම මේ ඉසු එක මොන්ට කරගෙන මේකෙන් යනෝ මේන් ඉසු එකට හරි එතකොට මේ මේ හරහා තමයි මේක කන්ට්‍රෝල් සිස්ටම් එක හයිබ්‍රිඩ් සිස්ටම් වැඩ කරන්න ඔක්කොම චාර්ජින් ඩිස්චාර්ජින් ඔක්කොම යා මොන්ට කරන්න ওই විදිහට දැන් මේක බයිපාස් කරන ක්‍රමයේදී කරන්නේ මෙන්න මේ විදිහට රෙසිස්ටන් පේලියක් ගන්නවා කියන ප්‍රතිරෝධක ප්‍රතිරෝධක පේලියක් අරගෙන දැන් මොඩියුල් බ්ලොක් 14 නම් 14ක් ගන්නවා එහෙම අරගෙන මේකේ දෙපැත්තට කොහොමද ට්‍රේනින්ගකට සම්බන්ධ කරලා මේකේ විතරම දාන මේක රීන එතකොට මේ විතර දාලා මේ ඊට පස්සේ කරන්නේ මෙන්න මේ මෙන්න මෙතනින් ටැප් කරලා අරගෙන මේව මේවෙන් ටැප් කරලා අරගෙන මෙන්න මේ සෙන්සර් කියලා දාන මෙන්න මේ තියෙන වාර තියෙන්නේ මේ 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 තියෙන ටික ඔව් ඒ ටික ඕක කරන්නේ මෙතන කෙලීම ඩිස්කනෙක්ට් කරලා මෙන්න මේ වාර ටික මෙතනට අමුණනවා ඔන්නෝම තමයි ඔය බයිපාස් කිරිලා කරන්නේ එතකොට ප්‍රතිරෝධක හරහා ඔව් ප්‍රතිරෝධක වලදී ඉතරයි දෙන්නේ එතකොට මේ මේ එතකොට කෙලීම මේ බලන්න බැටරිය මුන්ට වෙන්නේ නැහැ බැටරිය මුන්ට වෙන්නේ නැහැ එතකොට කෙලීම මේ ටෝටල් වෝල්ටේජ් එකේ ඩිවයිඩර් එකක් තමයි මේකට යන්නේ එතකොට මෙයා හිතන්නේ ආ මේ බැටරිය ඔක්කොම වෝල්ටේජ් සමානයි වෝල්ටේජ් සමානයි කියන එක විතරයි යන්නේ එතකොට මේකේ මේ මෙන්න මේ මේ සෙල් එක වීක් වුණොත් එහෙම මෙයා මුන්ට කරන්නේ නැහැ එතකොට මේ සෙල් එක වීක් වුණොත් එහෙම මුන්ට කරන්නේ නැහැ ඔන්නෝක තමයි වෙන්නේ. එතකොට වෙන්නේ අර මේ ටෝටල් වෝල්ටේජ් එක අපි තුමු 206 ඉඳන් 240 දක්වා යනවනම් එතකොට මේකේ මේකේ වෝල්ටේජ් එකත් ඒ හා සමානව සමානුපාතිකවම අඩු වැඩි වෙනවා. දැන් මේ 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 206 නම් මේ 206 නම් දෙපැත්තට තියෙන මේ 206 බෙදීම 14 වෝල්ටේජ් එකක් තමයි මෙතන පෙන්නන්නේ. හරි? 206 බෙදීම 14. මෙතනත් 206 බෙදීම 14. ඒ විතර තමයි මේ හැම එකම වෝල්ටේජ් මෙතන හැම ප්‍රතිරෝධයකම මේ වගේ වෝල්ටේජ් එකක් පෙන්නන්නේ අන්න ඒකයි එතකොට මෙයාගේ මේ මේ වෝල්ටේජ් එකේ උච්චාවචනය කීයටවත් මෙයා මුන්ට කරන්නේ නැහැ එතකොට වෙන්නේ මෙයා මේ 240 දක්වා මෙයා වෝල්ටේජ් එක අප් කරද්දි මේ මේ මේව හරි සමානව තියෙනවා හින්දා මෙයා හිතනවා 206 දක්වා මෙයා අප් කරද්දි දැන් මේකේ මේ ගැලපු 7.8 වලට charge වෙලා තියෙනවා මේක 7.9 වලට charge වෙලා තියෙනවා මේ වීක් පෙච් එක සාමාන්‍යයෙන් charge වෙනවා 8.7 දක්වා වගේ ඊටත් තියලා කියනවා. එතකොට දැන් මේ වීක් පිච් එකක වෝල්ටේජ් එක වැඩි වෙනවද? වැඩි වෙනවා වැඩි වෙනවා. වීක් වුණා වීක් වුණාම සාමාන්‍ය අපි අහලා තියෙන්නේ දුරුනම අඩු වෙන්නේ. අඩු වෙනවා නේ මේ වීක් පිච් එකේ මේක තියෙන අන්න එක තමයි වෙනස. වීක් වුණාම වෙන ඉක්මනට වෝල්ටේජ් එක හයි කර ගන්නවා. ඒක මත තමයි බැටරි පුරවන්න බලන්න සෙල්ලි. ඔව් ඒ කියන්නේ මේකේ කැපැසිටි එක. ඒ කියන්නේ කැපැසිටර් එක. ඒ කියන්නේ අපි මේ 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 ඇම්පියර් පැය ගන්න. ඇම්පියර් පැය ගන්න මේකේ බ්‍රෑන්ඩ් නිව් බැටරි එක නම් 6500ක් වෙනවා. හරි? එතකොට වීක් පිච් එක සාමාන්‍යයෙන් 500ක්වත් දක්වා අඩු වෙනවා මිලි ඇම්පියර් අවර් හරි එතකොට ඔයයි දන්න දැන් මේකට මේකට අපි යම්සි පම්ප් කිරීමක් කරොත් වෝල්ටේජ් එක මේක පම්ප් කරන්න අපි දුමු විනාඩි 60ක් යනවා හරි මේකට මේක සමානට විනාඩි 6කින් මේක පම්ප් වෙලා ඉවර වෙන්න පුළුවන් ආ ඔය මිලි ඇම්පියර් මිලියන් 500නේ පොට්ටයිනේ ඕන භාජනයකට ලොකු භාජනයක් පුරන්නද ඉක්මනට වෙලා යන්නේ පොඩි භාජනයක් පුරන්නද අන්න ඒ වගේ කතාවක් තමයි මේ මේවයි තියෙන කැපැසිටි සම්බන්ධ තියෙන්නේ වා හිතන්න මේ වෝල්ටේජ් එක පම්ප් කරනවා එතකොට මේක ඕ චාර්ජ් ගිහලා පුපුරන්න පුළුවන් පුපුරනවා එතකොට ඒකත් එක්ක මේකේ තියෙන පරිපථය මොකක්ද තියෙන සම්බන්ධය ඒක තමයි මේ තියෙන්නේ ඇතුළේ මේක මේ මේක ගැලවුවොත් වට පේන්නේ රෙසිස්ටන් පේලියක් තියෙනවා මං කිව්වා වගේ මේ ප්‍රතිරෝධක ප්‍රතිරෝධක සියල්ල තමයි තියෙන්නේ ප්‍රතිරෝධක ප්‍රතිරෝධක පේලියක් තියෙන මේ තියෙන්නේ වාර මේතන කළු වල පේන්නේ නැහැ මේක ඇතුලේ කොළපාර ප්‍රතිරෝධක තියෙනවා. දැන් මෙන්න මෙතනට තමයි අර බස් බාර් එකේ මෙන්න මේ මේ ටික ඇවිල්ලා වදින්නේ. හරිනේ? මෙතනින් ඇවිල්ලා මේ තින් ඇවිල්ලා මේ පාත් ටික ඇවිල්ලා මෙතනට
පාස්සල තියෙනවා. ආ ඒ ආ මෙතනින් ඩිස්කනෙක්ට් කරලා ප්‍රතිරෝධක ටිකට මේ සෙට් කරන බස් බාරන. එච්චරයි. ඕක තමයි කතාව. ඉතින් මේ මේ මේක හදන්න රුපියල් 100ක් කැවි පරිව. රුපියල් 100ට තමයි මේගොල්ලෝ 40,000ක් දීලා ලොක්ක වගේ මේ මේ ලොකු මේ ලොකු තාක්ෂණයක් කියලා මේක ඉදිරිපත් කරලා මම හොයාගත්තා අර මේ කියලා මේක බේසික් බේසික් ටෙක්නොලොජි එක. මේක මේ බෙර් වෝල්ටේජ් ඩිවයිඩර් එකක් තියෙනවා. මේක බෑඩ් පොඩි බාධාවක් කරනවා. දැන් හිතමුකෝ මේ වීඩියෝ එක බලන මේ මොහොතේ යම් කිසි කෙනෙක් මේ කියන බයිපාස් එකට ගිහින් ඉවරයි. එතකොට දැන් එයාට පුපුරලා නැහැ තාම බැටරිය. හැබැයි යම් හේකින් මාකට පහුගිය දවස්වල මේ කරා වෙන්න පුළුවන්. එයාට අවස්ථාවක් තියෙනවා මේ බයිපාස් එකෙන් ගැලවිලා නිවැරදි මේ කලුතේ ගියා කරේ. මෙහෙම මම මගේ ආයතනයට ආවොත් මම නොමිලේ බදා දැ සෑම බදාදා දිනකම අපි ෆ්‍රී ස්කෑනින් කරනවා. ඕන වාහනයක ෆ්‍රී ස්කෑනින් කරනවා. ඕනම කෙනෙක්ට ඒ සේවාව අපි ලබා දෙනවා. ඒකෙදී අපිට මේ පරීක්ෂාව කරලා අපිට මෙයාට නිවැරදි තොරතුරක් දෙන්න පුළුවන්. මෙම් බේරෙන ක්‍රමය මොකද්ද මොකද්ද කරන්න ඕනේ අතරම ක්‍රමයක් තියෙනවද තියෙනවා බයිපාස් එකකට කරලා තියෙනවා නේද බයිපාස් එකේ තියෙන අයින් කරලා අපි ආයේ මුල් තත්ත්වයට ගන්න ඕනේ බැටරි කොහොමද ඉතින් චානක තමයි අදවස් අපිත් එකතු වුණේ මේ මේ සම්බන්ධව අපිට විශේෂයෙන්ම දේවල් දැනුවත් කරන්න ඉතින් අවසාන වශයෙන් මම අහන ඔබතුමාගේ මොකද සමාජයට කියන්න තියෙන අවසාන වශයෙන් මේ හයිබ්‍රිඩ් වාහන පදින සිළු දෙනාට ඔව් මේ මේක හයිබ්‍රිඩ් භාවිත කරන හැමෝටම කියන්න එකම පණිවිඩය තමයි නියම තනින් හරි තනින් මේක රිපෙයාර් කරගන්න. බයිපාස් ක්‍රම වලට යන්න බෑ. සමහරට දැනුවත් නැතුවදී පාරිභෝගිකයා මේක බයිපාස් කියන්නේ මොකද්ද කියලා දන්නේ නැහැ සමහරු. දැන් අද හොඳ උත්තරයක් දුන්න පේනවා මම. ඔව්. ඉතින් ඒකින්ද බයිපාස් කරන එක්කිනා කියන්නේ නැහැ මම මේ බයිපාස් කරනවායි කියලා. ඉතින් ඕකින්ද ඇත්තටම අසරණයි පාරිභෝගිකයා. එහෙනම් මේක දැනුවත් තියෙන හරියමං තනකින් කරගන්න. කොච්චි කඩේ තියෙන सेवा मध्यस्थान अटेन्वल करगा संबंध करहल डिस्क्रिप्शन दाला देवल मेक नरंभ ओब मे लोकन हेमोट मेक दकीन श्याकर आराधना वत्कर मीन ओबे प्रश्न मनोहरती नवना ये पहाल कमेंट कर लियान एवट निशिपीलिगन तवा अलुत एपिसोडे हमें बलापुरती समुगण भूमत निस्तुति अदवस विलबंध उबड़ तेना जय जय वेव।